සානක පුතේ චන්ද්‍රපාල මාමා. චන්ද්‍රපාල මොකෝ මේ හදිස්සියේ? අනේ පුතේ පොඩ්ඩක් මේ ෆෝන් එක බලනවද? හැමදාම උදේ පාන්දර දෙමළ එකෙක් කෝල් කරලා වද දෙනවා පුතේ. කතා කරන්නෙත් නෑ. දෙමළ එකෙක්? ආලම්. උගේ නම ආලම්. ආලම්? ඔය සුදු අයියාගේ ෆෝන් එකනේ. මිනිහා සවුන්ද රට යනකොට මිනිහා පාවිච්චි කරගෙන හිටපු ෆෝන් එක මට දීලා ගියේ. මිනිහාගේ යාළුවෙක්ද දන්නෙත් නෑ නේ. ආලම් කියලා සුදු අයියාගේ යාළුවෙක් ගැන මං අහලා නෑනේ. අනේ මන්ද පුතේ හැමදාම උදේ 6:15ට කෝල් කරනවා. මම ෆෝන් එක ඉස්සුව ගමන් මූගේ කිසි සද්දයක් නෑ. එක වචනයක් කතා කරන්නේ නෑ. නම්බර් එක බ්ලොක් කරනවත් එහෙම ආලම් කියලා නමක් සේව් කරලා නෑනේ මාමා. එහෙමද? පුතාටත් කරන්න දෙයක් නෑනේ. බලමුකෝ හෙටත් කතා කරොත් නම් මං හැබැයි ඔකාගේ ජාතකෙම අමතනවා ඈ.